Hello boys, welcome back කියලා පිළිගන්නවා අදත් ඔයගොල්ලෝ මේ පොඩ්ඩක් ප්‍රොපර්ටි ඩිවිෂන් එකේ ඉන්න තවත් මොසට වීඩියෝ එකකට. ඉතින් මචං අද මම ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා ඉන්නේ බස් සිමුලේටර් ඉන්දුනීසියා සුපිරිම සුපිරි සීක්‍රට් ලොකේෂන් එකකට යන වීඩියෝ එක. ඉතින් අද ගේම් ප්ලේ එක. ඉතින් අපි මේ යන්නේ ඒලියන් කෙනෙක් බලන්න. ඉතින් මචං ඒලියන් නිල් පාටයි. ඉතින් මෙයා ඔෆිස් එකේ ඉන්නේ, අපි ආව බලන්නයි යන්නේ. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. අපි යන් එහෙනම් ඒලියන් බලන්න. පොඩ්ඩයි ඉතින් ලැග් වෙනවා, ගණන් ගන්න එපා. ඉතින් බොයිස් කාලෙකින් වීඩියෝ එකක් දාන්න හින්දා ඉතින් පොඩ්ඩක් සබ් කරලා උදව්වක් දෙන්න කියලා මං ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා. ඉතින් මං ඔයගොල්ලෝ පොඩ්ඩක් මේක හරවන තැන් එක පොඩ්ඩක් බලන්න, කන්දකින් යන්න තියෙන්නේ. ඉතින් මේකේ සවුන්ඩ් එක ඇහෙන්නේ නෑ, මොකක් හරි ප්‍රශ්නයක් වෙලා ඔඩියෝ එක නැති වෙලා තියෙන්නේ. ඉතින් මං ආයෙ රෙකෝඩ් කරනවා. ඉතින් මං කිව්වේ මේ කන්ද පිදුරුතලාගල කන්ද වගේ තමයි. ඉතින් ඒක වෙනම කතාවක්. ඉතින් පාන්දර යන්නේ 6:37ට උදේ. ඉතින් මෙහෙම වංගුව ගන්න ඕනේ ගාන්න. ඉතින් නැත්තම් ලොකු ප්‍රශ්නයක් වෙන්නේ බස් එක වැදුනොත්. ඉතින් මෙහෙම ගිහිල්ලා මචං මේ තැනක් තියෙනවා. මං ඔයගොල්ලන්ට ඒ තැන පෙන්නන්නම්, හරවන්න ඕන තැන. පොඩි දුරයි වෙන්නේ. ඉතින් එච්චර ලොකු දුරවල් මේ වෙන්නේ නෑ. හරිද? වීඩියෝ එක එච්චරම දිග නෑ. අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් කමෙන්ට් කරන්න කියලා ඉල්ලනවා. ඔන්න ඉතින් ඔහොම යාළුවනේ පල්ලෙහා යනවනේ, පල්ලමට යද්දි මේ නිල් පාට ගෙයක් තියෙනවා. නිල් පාට කියන්නේ මේ මං කිව්වේ මැප් එකේ අර හවුස්, මේ කියන්නේ මොනවාද බං ෆ්ලැට් ගෙවල් වගේ තියෙන අන්න ඒ වගේ තැනක් පෙන්නනවා. ඔය ඔය වමට වම් පැත්තට ඉතින් මේ පැත්තට හරවන්න. හරවලා ඉතින් අයිනකින් බස් එක නවත්තලා ඩ්‍රයිවර්වත් බස්සන්න ඕනේ. ඉතින් මචං වැස්ස. ඉතින් දන්නවනේ වැස්ස. ඉතින් මේ ගේම් එකට කාලා කන්නේ වැස්සක් කියලා. වැස්සට පස්සේ ඉතින් මචං අපි ගෙවල් ගානේ ගිහලා පොඩ්ඩක් බලන්න ඕනේ එතනින් යන්න දෙන්නේ මොන ගෙදරින්ද කියලා. මේක යන්න දෙන්නේ නෑ. මේක යන්න දෙන්නෙත් නෑ තමයි, ළඟටවත් යන්න දෙන්නේ නෑ. මේක යන්නත් බෑ මචං. මං හිතන්නේ මේකට යන්නත් බෑ. ඔව් බෑ. මේකට යන්න පුළුවන්ද? පුළුවන් නේ ඇතුළටම කියන්නේ. ඔව් යන්න පුළුවන්. ඔන්න ඔය ගෙදර තමයි මචං ඒලියන් ඉන්නේ. ඉතින් මේගොල්ලෝ PC එකක් තියෙනවා. ආයේ මේ කාමරේ ඒසී කරලා තියෙනවා. ඊට පස්සේ මෙන්න ඉන්නවා ඒලියන් නිල් පාට ග්‍රහ ලෝකයෙන් ආපු, වෙන ග්‍රහ ලෝකයෙන් ආපු ඒලියන්. ෆොටෝ එකක් ගන්න ඕනේ චීස් කියපන් ඒලියන්. ඉතින් මේ තම්නේල් එකට දාන්න. ඒගොල්ලෝ මං හිතන්නේ බස් ගේම් එක තමයි සෙල්ලම් කරන්නේ. මෙතන කම්පියුටර් 10කට වැඩි තියෙනවද කොහෙද? මෙතනත් පොඩ්ඩක් ගමු. පොඩ්ඩක් ඉතින් මැසේජ් එනවා. ඉතින් ගණන් ගන්න එපා. හරි ඉතින් ඒවා සේව් කරගත්තා. AC එකක් තියෙනවා. මේ තවත් තියෙනවා බොයිස්. හරිද? AC එකක් කරලා මේවක් කරලා. ඉතින් බොයිස් මේගොල්ලෝ මං හිතන්නේ බස් ගේම් එක තමයි සෙල්ලම් කරන්නේ. ඉතින් පොඩි ඩාන්ස් එකක් දාලා බලමුද අපි මූ මොනවා කරන්නේ. මූ නැගිටින්නේ නැහැ. එක්කෙනා ඉන්නේ. ඉතින් මම මේ සීක්‍රට් ලොකේෂන් ඉතින් වීඩියෝ එක නැති හින්දා නිකන් ගෙනාවා ගේම් ප්ලේ එකක්. ඉතින් අපි මෙහෙම දැම්මට පස්සේ කැමරා තුනට ගියාට පස්සේ මෙහෙමයි පෙන්නන්නේ. ඉතින් උඩ මෙහෙම කාමරයක් පේන්නේ නැහැ. හැබැයි පොළොව ඇතුලෙන් පොඩි ෆ්ලැට් එකක් වගේ කාමරයක් පෙන්නනවා. හරිද? ඉතින් අපි ඩාන්ස් එකක් දාලා බලමු. මොකද වෙන්නේ කියලා පොඩි ආතල් එකක් ගමු. ඩංග ඩංගා. හරි ඉතින් දැන් සෙල්ලම් දැම්ම ඇති මේ අපි බොයිස්. ඉතින් වීඩියෝ එකෙන් ඉවරයි. ඉතින් මං හිතන්නේ මචං වීඩියෝ එකෙන් ළඟයි. ඉතින් අපි තවත් සුපිරි වීඩියෝ වලින් හම්බෙමු. සුපිරිම ගේම් ප්ලේ වීඩියෝ මං ඉදිරියට ආයෙමත් ගේනවා. ඉතින් මේ දවස් ටික ගේන්න බැරි වුණා කාලෙකින් හම්බුනේ ඉතින් වීඩියෝ ගේන්න. ඉතින් මචං වීඩියෝ එක අනිවාර්යෙන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න. ඉතින් මචං CCTV camera බලන්න TV එකක් තියෙනවා. ඉතින්. ඉතින් ගිහින් එන්නම් බොයිස්. ඉතින් අනිවාර්යයෙන් subscribe කරන්න, notification bell icon all කරලා තියාගන්න මේ වගේ වීඩියෝ බලන්න. ඉතින් එහෙනම් අපි ගිහින් එන්නම්. Goodbye..